හලෝ ගුටන් ටාක් සුබ දවසක් ඔයාලා හැමෝටම ඔයාලා මේක එකතු වෙලා ඉන්නේ ලර්න් ජර්මන් විත් සිංහල මගේ YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයාලට කතා කරන්නේ 18 වෙනි පාඩම Lesseon 18 වෙනි පාඩම විදිහට මම අද කතා කරන්නේ Article in nominative පාඩමේ දෙවෙනි කොටස. කලින් 17 වෙනි පාඩම විදිහට කරේ unbestimmte article in nominative අද කරන්නේ unbestimmte article in nominative. එතකොට මේ ඉන්නේ මිනිස්සෙක්. අපි කියන්න පුළුවන් das ist ein Mann. මේ ඉන්නේ මිනිස්සෙක්. හරිද? එතකොට der Mann wohnt in Paris. එතකොට das ist ein කියවට අපි දන්නේ නැහැ මොන මිනිසයා ගැනද කියන්නේ. එතකොට තව එකක් දීලා තියෙනවා der Mann wohnt in Paris. එතකොට මේ කියන්නේ අර පරිසියේ ජීවත් වෙන මිනිසා ගැන. හරිද? දැන් අපිට ඕනම විදියකට කියන්න පුළුවන් das ist ein Mann. මේ ඉන්නේ මිනිසෙක්. එතකොට අපිට ඒක නිශ්චිත කරන්න පුළුවන් මොන මිනිසයා ගැනද කියන්නේ der Mann wohnt in Paris. හරිද? එතකොට දැන් මෙතනදී ඉංග්‍රීසි වලින් උදාහරණයක් කියනවනම් අයින් කියන්නේ සහ ඇන් කියන්නේ. එතකොට dear man කියන්නේ the man. එතකොට ඔයාලට තේරෙනවා dear කියන maskulin unbestimmte article එක කලින් පාඩමේ කරා. ඒකේ unbestimmte article එක තමයි ein. ein කියන්නේ. එතකොට මේ ඉන්නේ කාන්තාවක්. Das ist eine Frau. මේ කාන්තාවක් ඕනම කාන්තාවක් වෙන්න පුළුවන්. එතකොට එයා නිශ්චිතව හඳුන්වලා දෙනවා die Frau hört music. මේ කියන්නේ මොන කාන්තාව ගැනද? සංගීතයට සවන් දෙමින් ඉන්න කාන්තාව ගැන. Die Frau hört music. එතකොට die Frau කියන්නේ feminin එක. එතකොට feminin එකේ article එක තමයි die. die කියන එකේ die කියන bestimmte article එකේ unbestimmte article එක තමයි eine කියන්නේ. එතකොට මේ ඉන්නේ පුංචි ගැල්ලා. Das ist ein Mädchen. එතකොට ඕනම පුංචි ගැල්ලමක් වෙන්න පුළුවන්. එයා එතකොට නිශ්චිත කරනවා das Mädchen tanzt. මොන ගැල්ලමෙන්? අර නටන ගැල්ලම. නටන ගැල්ලම ගැන තමයි මේ කතා කරන්නේ. Das ist ein Mädchen. Das Mädchen tanzt. එතකොට das Mädchen කියන්නේ නිශ්චිතයි. එතකොට neutrum article neutrum වල bestimmte article එක තමයි das. ඒකේ unbestimmte article එක තමයි ein කියන්නේ. එතකොට මේ තියෙන්නේ mal das in Blumen. Das in Blumen. එතකොට die Blumen sind schön. දැන් එතකොට මෙතන das in Blumen කියවම මේවා මල්. එතකොට අපි දන්නේ මොන මල් ගැනද කියන්නේ කියලා. හරිද? එතකොට මෙතන කියනවා die Blumen sind schön. එතකොට යා නිශ්චිත කරලා තියෙනවා ලස්සන මල් ටිකක් ගැන. එතකොට මෙතනදී බලන්න bestimmte article වල die Blumen plural වලදී die කියන article එකක් දීලා තියෙනවා. නමුත් unbestimmte article වලදී අපි plural එකක් එක වචන ස්වරූපයෙන් අපිට කියන්න බැහැනේ. එතකොට unbestimmte article එකක් යෙදෙන්නේ නැහැ. die plural වලදී unbestimmte article එකක් නැහැ. unbestimmte article in nominative එක වගුවක් විදියට පෙන්වුවොතින් masculin වල singular unbestimmte article එක තමයි ein, feminin එක eine, neutrum එක ein. එතකොට plural වලදී කිසිම article එකක් යෙදෙන්නේ නැහැ. අද කරපු පාඩම සමරියක් විදියට ඔයාලට තේරෙන විදියට සමරි වගුගත කරලා පෙන්වුවොතින් බලන්න මෙතන bestimmte එකයි unbestimmte එකයි දෙකම තියෙනවා. එතකොට singular masculine වලදී bestimmte article එක තමයි der man, unbestimmte article තමයි ein Mann. singular feminine වලදී die Frau, eine Frau. neutrum වලදී das Baby, ein Baby. එතකොට plural වලදී බලන්න masculine, feminine, neutrum කියන ඕනම එකකට plural එක තමයි die blue. හැබැයි bestimmte article වලදී die blue වලින්ම unbestimmte article එකක් අපි සාමාන්‍යයෙන් plural වලදී කියන්නේ නැහැ. plural වලදී කියනකොට භාවිතා කරන්නේ unbestimmte article එකක්. ඉතින් අද පාඩම ඔයාලට තේරුණා කියලා මම හිතනවා. හරිම කියන්නේ තේරුම් ගන්න පහසු පාඩමක්. නොතේරෙන දෙයක් තියෙනවා යම් දෙයක් තියෙනවා අහන්න කමෙන්ට් සෙක්ෂන් එකේ එකක් දාන්න. එහෙනම් අදට කියන්නේ නම් auf Wiedersehen. Danke. Tschüss.